සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා බලනවා ඇති මොකද්ද මේ වීඩියෝ එක කියලා. මොකද්ද මේ සෙල්ලම කියලා. ඇත්තටම මේක සෙල්ලමක් නෙමෙයි. ඔයාලට සල්ලි හොයා ගන්න තියෙන ක්‍රමයක්. ඔයාලා හිතනවා ඇති ඇයි මං මේ වගේ දෙයක් කරන්නේ කියලා. ඒකට උත්තරෙත් ඔයාලා හිත දන්නවා. ඒ නිසා ඒක ඔයාගෙන්ම අහන්න. හැමෝගෙන්ම මං ඉල්ලනවා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මේ මගේ පළවෙනි වීඩියෝ එක. ඒ නිසා වැඩ අඩුපාඩු ගොඩක් තියෙන්න පුළුවන්. ඒව ගැන එච්චර හිතන්න එපා. මොකද්ද මේකේ වෙන්නේ? කෙටියෙන් මං කියන්නම් විස්තරය ඔයාලට. මම යම්කිසි මුදලක් යම්කිසි ප්‍රසිද්ධ ස්ථානයක හංගනවා. ඔයාට තියෙන්නේ ඔයා මේ වීඩියෝ දැක්කනම් ගිහිල්ලා ඒ සල්ලි ටික ඔයා කරගන්න එච්චරයි. සරලයි. අපි මේ දැන් ඉන්නේ සුන්දර මාතර පුරවයේ හවස් වරුවක. මේ මං පහු කරන් යන්නේ මාතර නූපේ හන්දිය. අන්තිමට අපි ආවේ වල්ගම කාගිල්ස් එක ආසන්නයට. මෙතනින් එහාට නම් ඔයා තැන හොයාගන්න. මෙච්චර ලං කරලා කිව්වන් පස්සේ ඉතුරු ටික නම් කියන්න කියන්න එපා. මේ නම් අපි කවුරුත් දන්න ටීක් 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 පොයින්ට් එක. මෙතන රුපියල් 2000ක් තියෙනවා. හොයාගන්න ඔයා කරගන්න. දැන් තමයි වීඩියෝ එකේ හොඳම කොටස. දැන් තමයි අපි මේ සල්ලි හංගන්න යන තැන. ඔන්න ඔයාලා බලා ගන්න කොතනද සල්ලි හංගන්නේ කියලා. මෙන්න මෙතන තමයි මං හිතුවේ සල්ලි හංගන්න. ඔන්න ඔයා බලා ගන්න කොතනද මං සල්ලි හැංගුවේ කියලා. මේ සල්ලි ටික ගත්ත එක්කෙනා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. Thank you.